Hi, welcome. Welcome to my channel Roam with me. ඉතින් අද අපි කොත්තුවක් කන්න යන්නේ UK වල. බලමු කොහමද ලන්ඩන් වල කොත්තුව කොහොමද කියලා බලමු. කියන්නේ බලමු අපි දැන් ලන්ඩන් වල කොත්තුවද රස ලංකාවේ කොත්තුව රස කියලා. හරි? අපි හැරෝ වල තමයි ඉන්නේ. North London හැරෝ. ඉතින් අපි ගිහලා බලමු කාලා කොත්තුව කොහමද කියලා. right දැන් අපි යමු. ඉතින් guys දැන් වෙලාව කීයද? 8:50යි. 8:50යි. ටෙම්පරේචර් එක 12 වල තියෙන්නේ. පොඩ්ඩක් ඉතින් සීතලයි. ඉතින් දවසේම ඉතින් ඇවිද්දා ඉතින් පට්ට බඩගිනි. කාලුවත් ඉන්නවා. වෙනවනේ මුණ දැක්කම බඩගින්න. හරි. පේනම් තනක් හොයාගමුනේ. තනක් දන්නවද? ඔව් යා. හරි. පොර දන්නවා මොකද පොර දැන් ඇවිල්ලා අවුරුද්දක් විතර යනවා අපි වගේ නෙමෙයි ඉතින් හැමදේම දන්නවා. ඉතින් මාත් යන්නේ අඩි පාරේ තමයි. හැබැයි ඉතින් මෙහෙමයි මේ ගාන අඩු වෙන්නත් ඕනේ ඈ. ගාන හොඳයි. ගාන පඩියක්වත් මාරන්නේ. ගාන හොඳයි. ගාන හොඳ එච්චර වැඩි ගානක් නැහැ. අපි බලමු මේ කාඩ් එක. ඕගොල්ලන්ගේ ගාන පස්සේ නැහැ ඉතින් කමු. කොමාරදී මම මේ UK වලට ආවට පස්සේ ටේස්ට් කරන්න මුල්ම කොත්තුව මේ. අමාරු දාන්න එපා. ඒක උදේ වැඩ බඩ කිය සුත් නෑ නේද? හරි. ඉතින් මේ ස්පෙෂල් කියන්න තියෙන ඉතින් මේ UK එකෙන් පට්ට ෆ්‍රීඩම් තමයි. ලංකාව වගේ නෙමෙයි. ඉතින් ඕන වෙලාවක ඕන රැක කිසිම ප්‍රශ්නයක් නැහැ. යන්න පුළුවන්. අඩත් ඇරලා තියෙනවා. කිසිදෙර බය වෙන්න දෙයක් නැහැ. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා පොඩ්ඩක් ඔය නගර ආස් කියන්නේ දවල් කාලේ සෙනගස්සේ පොඩි ටිපොට් කාරේ ඉන්නවා. ඉන්න සීන් එකක් ක්‍රයිම්ස් වැඩි. ක්‍රයිම්ස් පොඩ්ඩක් තියෙනවා ඉතින් මේ අවුලක් නැහැ ඉතින්. ඉතින් guys ඉතින් පේනවනේ රෑ වුණාට ඉතින් අනික මේ වින්ටර් එක යන්නේ මේ දවස්වල අපේ ඉර පායන්නේ රෑ 8 වගේ 8:00මාර 9 වගේ තමයි. ඉතින් කතාවක් තියෙනවානේ හිරු නොසබසින අධිරාජ්‍ය නේ. right. තනක් කියන්න බලන්න යා. right. yes. මේක පිළ රයිට් මේක තමයි ඉතින් කඩේ කොත්තු කඩේ ආයේ තියෙන ශ්‍රී ලංකාව කියලා ගහලා නේ එල්ල කිරි රයිට් එහෙනම් අපි යමු අපේ යාළුවගේ choice එක කලින් කාලා තියෙනවා බලන්න බලමු ඉතින් මෙනු එක කොහොමද කියලා. මට පොඩි ලංකාවේ හැඟීමක් එනවා දැක්කම. හරි වාම තොරන්න ඔයා දන්නවනේ. ස්ටාර්ටර්ස් තියෙනවා, සුප් තියෙනවා, ඩෙවල් තියෙනවා, චිකන් කරි තියෙනවා, චුක්කා ඩිෂස් තියෙනවා. මීට් කරි, ෆිෂ් කරි ඩිෂස්. ඔක්කොම ඩිෂස් තියෙනවා. ඩිෂස් කියන්නේ රයිස් ඩිෂස් තියෙනවා, ෆ්‍රයිඩ් රයිස් ඩිෂස් තියෙනවා. ඉතර ගානක් නැහැ 6යි 50යි. අවුලන්නේ කොත්තුනේ කනවා කිව්වේ. බිරියානි තියෙනවා. Traditional Sri Lankan meal pittu තියෙනවා. pittu තියෙනවා, mani pittu තියෙනවා, string hoppers තියෙනවා. on hoppers එකක්.
දෝසේ ඒ වගේ කොත්තු ඩිෂස් කොත්තු තියෙනවා එක් කොත්තු මටන් කොත්තු 7යි 7යි 6යි 5යි අඩු ගාන එකක් බලපන් ඈ රොටි පරාටා ප්ලේන් බීච් රොටි පොල් රොටි chicken. thank you මටන guys තා ප්ලේට් එකක් ගමුද guys අපේ කොත්තු ආවා right තමයි කොත්තුව ඉතින් ශ්‍රී ලංකන් කඩයක් මේක UK වල තියෙන ශ්‍රී ලංකන් කඩයක් thank you Sisarlah manis kami. Mais c'est moi quand nous besoin, nous pas tous connaître. Qui nous, qui je voilà, on Tu peut veux pas හේනි Moi j'ai beaucoup remarqué nous comme ça ici. Moi je connais, donc je me pensais en dans des terres, des petits parties des minutes. Ils disent que la famille, plein d'enfants de nous, non, le mot culture. Maman je moi aussi le mot culture, le mot c'est le mot. Quand on vient il est là avec nous. මුදල් මස් තියෙනවා ලංකාව වගේ නෙවෙයි මේ Mamu bisa takut dia. Taruh Si di- Mamu jadi rumah. guys tapi කොත්තු දෙයක් කොට කරා මටන් එකයි චිකන් එකයි ඉතුරු මෙච්චර ලොකුට හම්බෙන්නේ කියලා නිසා අපිට ගන්න වෙන්නේ එකයි එකක් ඇති දෙන්නට මුදල් මස් තියෙනවා මුදල් ready ya kan එකක් වෙලා රොටි මාර හීනි ආසෝ ගහන්නේ නැහැ ලෑල්ල ගහන්නේ නැහැ කපලා තියෙන එක අසල වුණා දැන් කොත්තු ඉවර කරලා තියෙන්නේ දැන් ඉතින් චාරිත්‍රාක් වශයෙන් අපි ගාව ස්ටෙප් එක තමයි ඉතින් ප්ලේට් එකක් හරි ටී එකක් හරි බොන එක ඉතින් යාළුවා ගියා ටී දෙයක් ඔඩර් කරන්න බලමු කොහොමද ටී එක ලංකාවේ වගේමද මේකද අවුලන්නේ සුපිරි කලර් එකක් තියෙන්නේ right අනේ මං දැන් කෑවේ හලෝ No, no, mami. එනවනේ කොහමද කියලා No, yo. ලංකාවේ ෂොප් කියලා බලමු කොහමද කියලා ඒක මරු තමයි සයි සුපිරි right guys ඉතින් අපේ ආහාර වේල ඉවරයි නියමයි කැම රසයි සුපිරි නේ සුපිරි කැම වේලක් නියමයි ඉතින් ලංකාව වගේම රහයි ලංකාව වගේම ලංකාවට රහයි ඉතින් නේ මස් හොඳට දාලා තියෙනවා ඉතින් එහෙමයි ලංකාවේ ඉතින් ආර්ථිකෙත් එක්ක වෙන්න ඒ සීන් එක තියෙන්නේ නියමයි ඔයගොල්ලොත් ආවොත් එන්න පොට් එක නියමයි ළඟ ඉන්නවා නම් එන්න මේ තියෙන තැන ටේස්ට් ඔෆ් ඒෂියා හෙරෝ ස්ටේෂන් යා රයිට් එහෙනම් වීඩියෝ එක ඉතින් ඉවර කරන්න දැන් ඉතින් අපි තවත් දවසක හමු වෙමු බයි ජය වේවා